කියලා පිළිගන්නවා මගේ YouTube channel එකෙන් කියන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආවේ දැනට ලෝකේ තියෙන ඇකවුන්ට් වලින් level CA account පහක් වගේම ලංකාවේ තියෙන ලෙවල් 100 වෙන්න යන ඇකවුන්ට් දෙකක් එක්ක ඇකවුන්ට් හතක රිවිව් එකක් තමයි අද අරන් ආවේ. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ළමයි, අපි අද අපේ ලිස්ට් එකේ පළවෙනි ID එක විදියට ගන්නෙ 22යි 10යි 27යි 22යි 05 කියන ID එක. මේක බලන්න ඇති දැන් යකාරි කියලා තමයි නම තියෙන්නේ. ඔව්, මේ ඔයාලා හිතන විදිය හරි, මේක ලංකාවේ ඇකවුන්ට් එකක්. මේක ඉතින් ලංකාවේ කොල්ලෙක්ගේ ඇකවුන්ට් එකක්. මේක බග් ඇකවුන්ට් එකක්. ලෙවල් 100ට යනකම් ගහලා නෑ. ඒක ඔයාලා ලයික් වලින්ම පේනවා ඇතිනේ. ඉතින් මේ ඇකවුන්ට් එක කියන්නේ සාමාන්‍ය සුපිරි ඇකවුන්ට් එකක්. ඇත්තටම ලංකාවට ඇකවුන්ට් දෙකක් තුනක් වෙන්න ඕනි තියෙන්නේ. ඒ ඇකවුන්ට් කිහිපය අතරින් එක් ඇකවුන්ට් එකක් තමයි මේක. කොහොම හරි බග් වෙලා ගියා ලෙවල් 100 ඇකවුන්ට් එකක් නේ. මේ කොල්ලගේ ගිල්ඩ් එකකුත් තියෙනවා ගිල්ඩ් එක 8 දෙනෙක් එහෙම ඉන්නවා. මේක තමයි පළවෙනි ID එක. එහෙනම් අපි යමු ලිස්ට් එකේ තියෙන දෙවෙනි ID එක බලන්න. බලමු දැන් අපේ ලිස්ට් එකේ තියෙන දෙවෙනි ID එක මොකද්ද කියලා. 21යි 82යි 54යි 791. මේ නම් මචං අපේ රීජන් එකේ ඇකවුන්ට් එකක් නෙමේ. හැබැයි මේක ලෙවල් මුල ඉඳන් ගහපු ඇකවුන්ට් එකක්. මේක ඉතින් ඔයාලට පේනවා ඇති බැජ් එහෙම ගහලා තියෙනවා. මේක ඕල් එලයිට් නෙමෙයි, එලයිට් පළවෙනි එලයිට් හතර මිස් වෙලා තමයි තියෙන්නේ. ඉතින් කොල්ලට ඇත්තටම සුපිරිම ඇකවුන්ට් එකක් මුල ඉඳන් සෙල්ලම් කරපු BR පැත්තයි CS පැත්තයි නෝමල් ගහලා තියෙනවා. ගන් ස්කින් එක සාමාන්‍ය හොඳයි. ඒ කියන්නේ වැඩි ඉවෝ එහෙමටම මැක්ස් නෑ. ඉවෝ දෙක තුනක් නෝමලිත් තියෙනවා ඉතින්. මේක තමයි ලිස්ට් එකේ දෙවෙනි ID එක. එහෙනම් අපි යමු ලිස්ට් එකේ තුන්වෙනි ID එක බලන්න. අපි එහෙනම් තුන්වෙනි ID එක බලමු. 39යි 65යි 42යි 584. මේ තමයි ලිස්ට් එකේ තුන්වෙනි ID එක. මේක ඉන්දියාවේ ප්ලේයර් කෙනෙක්ගේ විනාඩි ගානක ඇවිල්ලා තියෙනවා. මේකත් මුලින් ඉඳන්ම සෙල්ලම් කරපු ඇකවුන්ට් එකක්, සුපිරිම ඇකවුන්ට් එකක්, Evo Max. අපි බලමු බැජ් පැත්ත. බැජ් පැත්තත් බූයා පාස් නම් ඔක්කොම දාලා තියෙනවා. එලයිට් පාස් ගත්තොත් එලයිට් පාස් හයක් හතක් විතර, හයක් හතක් අටක් මික්ස් වෙලා තියෙනවා. ඉතින් මේක පට්ටම ID එකක් පේනවා ඇති. අර පෙටා එහෙම ඉන්නවා. මේකේ හිප් හොප් එහෙමත් තියෙනවා. මට හිතෙන්නේ හිප් හොප් අර ඉන්දියන් සර්වර් එකට දුන්නනේ වෙනම. මේක නැත්තම් එලයිට් පාස් එක දාලා නෑ. මේ කට්ටියම ගිල්ඩ් වල නැති කට්ටිය. මං දැන් අර බලපු ඇකවුන්ට් වලත් අර කොල්ලත් ගිල්ඩ් එක හිටියේ නෑ. හැබැයි මේ ඇකවුන්ට් එකේ Evo Max Grand Prize එහෙම ගොඩක් තියෙනවා. සුපිරි ඇකවුන්ට් එකක්. පට්ට. අපි යන් එහෙනම් අපේ ලිස්ට් එකේ හතරවෙනි ID එක බලන්න. අපි බලමු අපේ ලිස්ට් එකේ හතරවෙනි ID එක මොකද්ද කියලා. 46යි 45යි 98යි 307. මේ තමයි අපේ ලිස්ට් එකේ හතරවෙනි ID එක. මේකත් විනාඩි 53කට කලින් ඇවිල්ලා තියෙනවා. අපි මොනවද වෙන රීජන් එකක වීවේජ් ඇකවුන්ට් එක. ඉතින් මේකත් මුල ඉඳන් හදපු ඇකවුන්ට් එකක්. ඔයාලට පේනවා ඇති බැජ් පැත්තට ගියපුවාම බැජ් මේකේ ගානට පිළිවෙලට දාලා තියෙනවා. 555ක් දාලා තියෙනවා සමහර අයගේ. ඇත්තටම මේ සුපිරියටම හදලා තියෙන ඇකවුන්ට් එක. බැජ් තුනක් මිස් වෙලා තියෙනවා. පස්වෙනි එලයිට් එකේ තමයි ඇකවුන්ට් එක හදලා තියෙන්නේ. මේ පැත්තෙන් බැලුවොත් ඉවෝ ඔක්කොම වගේ මැක්ස් ඇකවුන්ට් එකක්. මට සිරි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එහෙමත් තියෙනවා. සුපිරි ඇකවුන්ට් එකක්. පට්ටම ලස්සනයි. මෙයත් ගිල්ඩ් එක නෑ. මෙයත් ගිල්ඩ් එක නෑ. අපිට අර රීජන් එක වෙනස් හින්දා පෙන්වන්නේ නැද දන්නේ නෑ. හැබැයි ගිල්ඩ් එක ඉන්නවා නම් පෙන්වන්නේ නෑ. ලයිකුත් තියෙනවා බර ගානක්. ඒ අම්මෝ. මේ සුපිරිම ඇකවුන්ට් එකක්. The one and only queen of region කියලා තියෙනවා. ඉතින් සුපිරි ඇකවුන්ට් එකක්. අපි එහෙනම් යන් අපේ ලිස්ට් එකේ ලෙවල් 100 තියෙන අන්තිම ID එක වගේම ලංකාවේ තියෙන තවත් ID එකක් බලන්න. හරි ගයිස්, අපි පස්වෙනි ID එකත් බලමු ඉක්මනට. 30යි 45යි 63යි 19යි 26. මේ තමයි අපි ලිස්ට් එකේ පස්වෙනි ID එක ලෙවල් C අතින් ගත්තොත්. මේක ඇවිල්ලා ඔයාලා මේක දැක්කම දන්නේ නම පොඩ්ඩක් වෙනස් හින්දා ඔයාලා බලන්න ඒක ආවේ කියලා. මේක මචං SLMR Rush අයියා විදුට ගිෆ්ට් කරපු ඇකවුන්ට් එක. ගේමින් විදු අයියට ගිෆ්ට් කරපු ඇකවුන්ට් එක තමයි මේක. ඒකෙත් Evo Max Grand Prize තියෙනවා. මේක ලෙවල් 100 ආවට පස්සේ සුපිරියටම හැදුවා. මයි ලිස්ට් එකේත් කාලයක් හිටියා. ඇත්තටම සුපිරිම ඇකවුන්ට් එකක් වගේම M4K අයියාගේ පට්ටම ඇකවුන්ට් එක සුපිරි. ලයිකුත් තියෙනවා. ඇකවුන්ට් එකේ මුලින් ලෙවල් තිබ්බ ගානට මේ ලයික් ඇති කියලා හිතනවා හොඳටම. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු ලංකාවේ තියෙන ඇකවුන්ට් අතරින් ලෙවල් 100 වෙන්න තියෙන ඇකවුන්ට් දෙකක් බලමු. ඒ ඇකවුන්ට් දෙකම සුපිරිම ප්ලේයර්ස්ලා දෙන්නෙක්ගේ පට්ටම ඇකවුන්ට් දෙකක්. එහෙනම් අපි ඒ ඇකවුන්ට් දෙකත් බලමු ඉක්මනට. ඉතින් අපි අපේ ලිස්ට් එකේ දැනට ID පහක් බැලුවා. අපි හයවෙනි ID එක බලමු. ලංකාවේ ඇකවුන්ට් එකක් විදියට ලෙවල් 100 වෙන්න තියෙන ඇකවුන්ට් එකක්. 23යි 76යි 39යි 401. මේ ID එක බලන්න. මේක ලංකාවේ ID එක, මේ පෙන්නන්නම්. මේක ලංකාවේ ID එකක්. මේක ගොඩ දෙනෙක් දන්නවා ඇති. ID එක දැක්කම ගොඩ දෙනෙක් දන්නවා ඇති, පේනවා ඇති. මුලින් ඉඳන් සෙල්ලම් කරපු සුපිරි ඇකවුන්ට් එකක්. මේකේ බැජ් පැත්තට ගියපුවහම මේකේ බුයා පාස් ඔක්කොම දාලා තියෙනවා. ඒ වගේම බැජ් හයක් මිස් වෙලා තියෙනවා. බැජ් හයක් මිස් වෙලා තියෙනවා. එලයිට් හයක් මිස් ඇකවුන්ට් එකක්. ඉවෝ නම් මැක්ස් සුපිරි ඇකවුන්ට් එකක් ඇත්තටම. මේ ඉතින් වෙපන් පැත්තට ගියපුවම ග්‍රෑන්ඩ් ප්‍රයිස් වන් පන්ච් මෑන් එහෙමත් තියෙනවා. මේක ඇවිල්ලා මචං TMH Laka අයියාගේ ඇකවුන්ට් එක. ඇත්තටම සුපිරි ඇකවුන්ට් එකක්. දැන් මට තියෙන ප්ලේ කරන්නේ වෙන අයියා කෙනෙක් සෙල්ලම් කරනවා ඇත්තේ. සුපිරි ඇකවුන්ට් එක. එහෙනම් ගයිස් අපි බලමු අපේ ලිස්ට් එකේ හත්වෙනි ලෙවල් 100 වෙන්න තියෙන ඇකවුන්ට් එක. ගයිස් අපි දැන් බලන්න යන්නේ අපේ ලිස්ට් එකේ තියෙන අවසානම ලෙවල් 100ට ඔන්න මෙන්න තියෙන සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක්. ඔයාලා ගොඩක් දන්න එක්කෙනෙක්ගේ. එහෙනම් අපි බලමු ඇකවුන්ට් එක මොකද්ද කියලා. ඇකවුන්ට් එක ගත්තොත් එහෙම ID එක 11යි 55යි 98යි 78යි 45. මෙන්න මේක තමයි ඇකවුන්ට් එක. ඩයල් එක ඔන්ලයින් ඉන්නවා. මේක තමයි ඇකවුන්ට් එක. පේනවා ඇති ලෙවල් 99. හැබැයි ලෙවල් 99 ම තියෙනවා නම් මරු ඇකවුන්ට් එක. මොකද 100ට යනවට වඩා පොඩි චිල් එකක් තියෙන ඇකවුන්ට් එක ලෙවල් 99 තියෙද්දිත්. මේ විදිහට ගත්තම මේකෙත් සුපිරිය ටොප් කරපු ඇකවුන්ට් එකක්. ලෙවල් වෙනවනේ. බැජ් පැත්ත ගත්තොත් එහෙම බැජ් මේ විදිහට දාලා තියෙනවා සෙට් එකක්ම. මේකෙත් බැජ් හයක් තමයි මිස් වෙලා තියෙන්නේ. සීසන් 11 ඇකවුන්ට් එකක් සුපිරියට හදලා තියෙනවා. වෙපන් පැත්ත ගත්තාම මේ පේනවනේ අපේ අම්මෝ හැම වෙපන් එකකටම බැජ් එකක් තියෙනවා. විෂ් ලිස්ට් එකේ මේක විතරයි අඩු කියලා දාලා තියෙනවා. මරු සුපිරිම ඇකවුන්ට් එකක්. එහෙනම් ගයිස් අදට වීඩියෝ එක ඉවරයි. I should have finished those අපි deep fried තවත් chicken wings සුපිරිම from last සුපිරි night. Video එකකින් ඊළඟ දවසෙත් හම්බෙමු.